හරි අපේ ස්ප්‍රින්ග් බූට් කෝස් සීරීස් එකේ 7 වෙනි වීඩියෝ එක මේක. එතකොට මේකදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කලින් වීඩියෝ එක නැවතුවා වගේ මේ අපි ස්ප්‍රින්ග් බූට් ඇප්ලිකේෂන් මෙහෙම අපි ඇනොටේෂන් එකක් දාලා සිම්ප්ලි මේක හදාගත්තා. නමුත් මේකේ අදාළ වැඩ ටික වෙන්නේ කොහොමද කියලා තමයි අද පොඩ්ඩක් ඉන් ඩෙප්ත් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඔයගොල්ලෝ දකින්න ඇති ඉස්සෙල්ලා මෙතන අපි නිකම්ම ස්ටුඩන්ට් කන්ට්‍රෝලර් කියලා එකක් හදාගත්තා. ඔයගොල්ලෝ මෙතනට එනකම් බලලා නැත්නම් ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එක බලන්න පුළුවන්. මම ඔයගොල්ලොන්ට මේ ප්ලේලිස්ට් එකට ගිහිල්ලත් බලන්න පුළුවන්. ප්ලේලිස්ට් එක ඇඩ් කරලා දෙන්න. නැත්නම් මම උඩින් කාඩ් එකක් දාන්නම්. උඩින් වැටේ එක. හරි. එතකොට සාමාන්‍යයෙන් අපි Java වල ක්ලාස් එකක් හැදුවොත් එහෙම ඒක අපි ඒකේ ඔබ්ජෙක්ට් එකක් හදාගන්න ඕනේනේ. දැන් මේකෙදි අපි එහෙම දෙයක් කරේ නැහැ. මේකෙදි මොකද කරේ? public class student controller කියලා එකක් ටයිප් කරගත්තා. ඊට පස්සේ මේක REST controller කියලා දාගත්තා. ඊට පස්සේ නිකන් method ටිකක් ටයිප් කරගෙන ගියා. අන්තිමට application එක run කරද්දී මේක කොහොම හරි වැඩ. අපි postman එකට ගිහිල්ලා බලද්දී මේක වැඩ කරා. යන්නේ. එතකොට එතනින් තමයි අපි නැවතුනේ. එතකොට ඇත්තටම කොහොමද මේක වැඩ කරේ? දැන් සාමාන්‍යයෙන් නම් අපි කරන්නේ මෙහෙම ක්ලාස් එකක් හැදුවට පස්සේ ස්ටුඩන්ට් කන්ට්‍රෝලර් නම් ඒ ක්ලාස් එකේ නම ස්ටුඩන්ට් කන්ට්‍රෝලර්. ඒකට නමක් දෙනවා මොකක් හරි ස්ටුඩන්ට් කන්ට්‍රෝලර් එකට ස්ටුඩන්ට් කන්ට්‍රෝලර් 1 කියලා ගන්නකො ඒ දෙන නම සමානයි new ස්ටුඩන්ට් කන්ට්‍රෝලර් කියලා. ඒකට අදාළ ඔබ්ජෙක්ට් එකක් හදාගෙන ඊට පස්සේ ඒකේ තියෙන මේ මෙතඩ් එකක් ඩොට් තියලා රන් කරාට පස්සේ තමයි වැඩ කරන්නේ. හරි. කොහොම තමයි උනේ. නමුත් මේකේ නිකම්ම ක්ලාස් එක හැදුවට පස්සේ මෙතන රන් වුණා. ඒ කියන්නේ මොකක් හරි behind the scene දෙයක් වෙලා තියෙනවා. අපි බලමු මේ මොකද්ද වෙලා තියෙන්නේ කියලා. එතකොට ඔයගලන්ට මෙතන පේනවා ඇති Spring Boot application කියලා. මේ Spring Boot application කියන annotation මේක ටිකක් වෙලා මෙහෙම mouse එක තියාගෙන හිටියම ඔයගලන්ට මේකේ documentation එක පේයි. එතකොට මේ Spring Boot application කියන එක ASCII ඒ Spring Boot application කියන annotation එක පාවිච්චි කරලා තියෙන්නේ මෙන්න මේ වගේ annotation ගොඩක එකතුවක් විදියට. target කියලා එකක් තියෙනවා retention documented inherited spring boot configuration enable auto configuration ඊට පස්සේ component scan ඔය වගේ කිහිපයක් හරිද දැන් එතකොට මෙතන spring boot configuration enable auto configuration component scan කියලා තියෙනවා දැන් අපි මුලින්ම යමුකෝ මේ student controller කතාවේ scene එකට ඒ කියන්නේ මෙතන අපි කිව්වා මෙහෙම එකක් හැදුවා කොහොම හරි වැඩ කරලා තියෙනවා අපි create කරන්න කලින් මේ spring boot මොකද කරන්නේ මෙතන දැන් component scan කියලා එකක් තියෙනවානේ මේ spring boot application වල එයා මොකද කරන්නේ මෙයාගේ තියෙනවා මේකේ තියෙනවා concept එකක් මම ඒක මේකෙන් පෙන්නන්න මේ spring වල doc එක තියෙන්නේ documentation එක docs.spring.io කියන website එකේ ඉන්නේ. එතකොට මේක ඔයගලන්ට ගියාම පේනවා ඇති. මෙතන තියෙනවා spring එකේ IOC container එක. spring එකේ container එකක් තියෙනවා. ඒ කියන්නේ මේ spring boot application එක හදද්දි container එකක් තියෙනවා. එතකොට ඒකේ මෙයා මේ annotations දාගන්න. ඒ කියන්නේ දැන් මෙතන මෙයා REST control එකක් කියලා දැම්මනේ. ඊට පස්සේ තව එක annotations තියෙනවා. දැන් මේක REST control එකක් නිසා තමයි REST controller කියලා දැම්මේ. දැන් අපි service level එකට යද්දි service කියලා annotation එකක් තියෙනවා. repository කියලා annotation එකක් තියෙනවා. ඔහොම අපි හදන්නේ එක එක beans. beans වල එක එක varieties. beans කියලා ඒවට කියන්නේ. එතකොට මෙහෙම හදාගන්න මෙහෙම අපි spring boot annotation එකක් දැම්මම මේ class එකට මේ අදාළ annotations කීපයක් තියෙනවා. ඒකට කියන්නේ beans හදනවා කියලා. එතකොට මේ REST controller කියන්නේ එහෙම එකක්. එහෙම එකක් හදාගත්තම මෙයා මොකද කරන්නේ spring boot application එක run වෙන වෙලාවේ මෙන්න මේ කියන spring IOC container එකේ එයාගේ instance එකක් හදාගන්න automatically. ඒ හදාගෙන එයාව use කරන්න දෙනවා application එකේ. එහෙම තමයි මේක run වෙලා තියෙන්නේ. මේක අපි මෙතන මේ කෙලින්ම මේ main method එක ASCII මේ class එකේ instance එකක් හදාගෙන ඊට පස්සේ ඒක හරහා method එක call කරන්නේ නැතුව එයා ඔටෝම component ටික scan කරලා බලලා තියෙනවා මේ spring boot application එක කොහෙද මේගොල්ලෝ ඉන්නේ කියලා scan කරලා බලලා ඒව හදාගෙන තියාගෙන ඉන්නවා. අන්න ඒ අනුව තමයි මෙතන spring application එක run කරද්දී අර automatically objects හැදිලා තියෙන්නේ. component scan එක. ඊට පස්සේ enable auto configuration කියලා තියෙනවා ඔය වගේ කිහිපයක්ම තියෙනවා. auto configurations enable කරනවා කියලා කියන්නේ දැන් ඔයාලා දන්නවා ඇති. අපි එක configurations දැම්මා. එතකොට ඒවා automatically configure කරගන්නවා මේ spring boot application එක run වෙද්දී. එතකොට ඔය වගේ දේවල් කිහිපයක් කරනවා මේ spring application.run කියන්නේ sequence of steps ගොඩාක් වෙනවා. ඒ කියන්නේ spring boot application එකක් run වෙද්දී මේ මෙතන ඔයගොල්ලන්ට log එකේ ගියොත් බලා ගන්න පුළුවන්.
මෙතන මේ ගොඩක් දේවල් කරනවා. අන්නේ bootstrap වීමට අදාළව සියලුම දේවල් ඒ complexity එක මෙයා මෙන්න මේ Spring Boot application එක දාලා මේව Spring application එක run කරලා මේ instance එක මෙතනට pass කරාට පස්සේ මේ ඔක්කොම complexity එක මෙයා handle කරලා තියෙනවා. ඒ නිසා ඔයාලට ගොඩාක් වැඩ අඩුවෙන් මේකත් එක්ක වැඩ කරගෙන යන්න පුළුවන්. එතකොට ඒ අනුව ඒ විදිහට තමයි දැන් මේ කතන්දරේට dependency injection කියලා කියනවා. ඒක ටිකක් පස්සේ අපි කතා කරමු. ඔයගොල්ලෝ දැනට දැනගන්න ඕන දේ තමයි මෙම Spring Boot application කියලා දාපු එකෙන් මෙයාගේ තියෙන මොනවද මේ තව components තියෙන්නේ කියලා ස්කෑන් කරනවා. ස්කෑන් කරලා එයා අඳුරගෙන මේ තියෙන Spring IOC container එකේ එයාගේ object එකක් හදා ගන්නවා. ඒ හදාගත්තු නිසා තමයි අපිට මෙහෙම එයාගේ method එක එළියට නිරාවරණය කියන endpoint එකක් හරහා අපිට use කරන්න පුළුවන් වුණේ. එයාගේ object එකක් හදපු නිසා. class එකක් කියන්නේ blueprint එකක්. එයාගේ object එකක් හදන්න ඕනේ. එයාගේ වැඩක් ගන්න method එකක් call කරන්න එහෙම. ඒවා static method නෙමෙයි නම් අනිවාර්යෙන් එයාගේ object එකක් හදන්න. අපි static method නෙමෙයිනේ මෙතන හැදුවේ. ඒ නිසා අනිවාර්යෙන් මේකේ කොහේ හරි object එකක් හැදිලා තියෙන්න ඕනේ. හැදුනේ අන්න අරක නිසා. ඉතින් ඒ ටික තමයි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ කොහොමද මේ Spring Boot application කියන්නේ මොකක්ද කියලා. එතකොට මේ run කියන එක ASCII sequence of steps ගොඩාක් තියෙනවා. ඒ කියන්නේ මෙතන මේ banner එක ඉඳලා print කිරීමේ ඉඳලා තව ගොඩාක් bootstrap වෙනවා. ඊට පස්සේ behind the scene ගොඩක් දේවල් වෙනවා. configure වෙනවා, database එකට connect වෙනවා, අදාළ configurations ටික වෙනවා. මෙතන dependency මොනවා හරි අපි add කරලා මේ වෙලා නම් ඒවා configuration වලට අදාළ දේවල් ටික වෙනවා. ඔය වගේ ගොඩාක් දේවල් behind the scene වෙනවා. ඔය ඔක්කොම complexity එක Spring Boot වලින් handle කරනවා. ඉතින් මේ වීඩියෝ එකේ කතා කරේ ඒ ටික. අපි ඊළඟ වීඩියෝ එකෙන් තව අපි කරුණු ටිකක් කතා කරගෙන යමු. එහෙනම් channel එක subscribe කරලා අනිවාර්යෙන් යාළුවොත් එක්ක මේක share කරගන්න.